අපි අද ඔබට කියන්නේ අධික ලෙස සොටු දීර ගැලීම වගේම කැස සුව කරගන්න පුළුවන් ස්වභාවික පානයක් සකස් කරගන්න ආකාරය. මේ වැඩිහිටියන්ට වගේම දරුවන්ටත් එකසේ භාවිත කරන්න පුළුවන්. මෙහි සුවිශේෂී වාසි මොනවද කියලා අපි දැන් බලමු. ශරීරය තුල විෂ නසනවා, අධික කැල්සියම් ප්‍රමාණයක් පවතින නිසා කෑම දිරවීම පහසු කරනවා, අධික විටමින් ප්‍රමාණයක් ලැබෙන නිසා සමට බොහොම හිතකරයි, ආසාදන වලින් සම ආරක්ෂා කරනවා, පිළිකා වළක්වනවා, කොලෙස්ටරෝල් මට්ටම අඩු කරනවා, හදවතේ නිරෝගී බව ඇති කරනවා, ප්‍රතිශක්තිය වැඩි කරනවා. මේ පානේ හදාගන්න මෙන්න මෙහෙමයි. මේ සඳහා අවශ්‍ය වෙනවා මීපැණි මේස හැඳි 3ක් 4ක් පමණ, කැරට් ග්‍රෑම් 500ක් අවශ්‍ය ප්‍රමාණයට වතුර. කැරට් ටික හොඳට හොදලා තම්බන්න. හොඳට මුදු වෙලා දියාරු වෙනකල්ම තම්බන්න ඕනේ. පස්සේ කැරට් ටික පොඩි කරලා පල්පයක් වගේ හදාගන්න. නිවෙනකල් තියලා මේකට මීපැණි ටික කවලම් කරගන්න. ශීතකරණයක තබන්නත් අමතක කරන්න එපා. මේ පානෙන් දවසකට මේස ඇඳි 3ක් 4ක් වගේ පාවිච්චියට ගත්තොත් දවසක් දෙකක් යනකොට අනිවාර්යයෙන්ම හොඳ ප්‍රතිඵල ලැබෙනවා. අතිශය ප්‍රතිඵලදායි මේ ප්‍රතික්‍රමයෙන් ඔබේ පෙනහැල්ලේ තදින් රැඳිලා තියෙන සෙම ඉක්මනින්ම ඉවත් කරලා දෙනවා. මේ පිළිබඳව ඔබගේ වටිනා අදහසත් පහලින් කමෙන්ට් කරන්න. මෙවැනි වටිනා අතොරතුරු දිනපතාම දැනගැනීම සඳහා අපව subscribe කරන්නත් අමතක කරන්න එපා.